එයාලා පැය ගණන් ෆෝන් එකෙන් කෝල් කර කර හිටියා. මේ වගේ වාක්‍යයක් ඕන තරම් අහලා ඇතිනේ. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? They talk to each other on cell phone for hours. They talk to each other කියලා කියන්නේ ඒගොල්ලෝ දෙන්න කතා කරමින් හිටියා කියන එක. On cell phone for hours. පැය ගාණක් තිස්සේ කියන එක තමයි for hours කියන්නේ. මේක කෙටි කරලා hours කියලා සමහර තැන්වල සඳහන් වෙනවා. ඉතින් මේ වාක්‍ය වගේම ඔයාට එදිනෙදා ජීවිතේදී අවශ්‍ය වෙන තවත් වාක්‍ය 19ක් මම ඔයාලත් එක්ක සාකච්ඡා කරනවා thumbnail එකේ තිබ්බ වාක්‍යත් ඇතුළුව. ඉතින් වීඩියෝ එක භාගයට බලන්න එපා. ඉවර වෙනකන් ඉවසීමෙන් බලන්න. මම ඔයාලට පොරොන්දු වෙනවා මේ වීඩියෝ එක අවසන් වෙද්දී මේ වාක්‍ය 20ම ඔයාගේ මතකයට එකතු කරනවා කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Number 2. ඔයා කොහොමද එච්චර සල්ලි හෙව්වේ? ඔයා සල්ලිකාර යාළුවෙක් ළඟට ගිහිල්ලා මෙහෙම අහන්න. නැත්තම් ඔයාට සල්ලිකාරයෙක් දැක්කම මෙහෙම අහන්න හිතෙනව ඇති නේද? කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? How did you earn? ඔයා කොහොමද ඉපෙව්වේ? හෙව්වේ? How did you earn so much money? So much money කියලා කියන්නේ එච්චර සල්ලි, හුඟක් සල්ලි කොහොමද ඔයා හෙව්වේ? මතක තියාගන්න. How did you earn so much money? මට වේදනාව අඩු වෙන්න මොනවා හරි දෙන්න. මේක තමයි thumbnail එකේ තිබ්බ වාක්‍ය. මේකත් ඔයා ගොඩාක් කියන වාක්‍යයක්. thumbnail එකේ කිව්වා වගේම සාමාන්‍යයෙන් අපි කියන්නේ මට මේ අමාරුව අඩු වෙන්න මොනවා හරි බේතක් දෙන්න. ඉතින් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Give me something. මොනවා හරි දෙන්න. Give me something. To ease the pain. Ease කියලා කියන්නේ වේදනාව අඩු කරනවා කියන එක, සහනයක් ලබා දෙනවා කියන එක. The pain කියලා කියන්නේ වේදනාව. Give me something to ease the pain. මම කැමති නැහැ ඉක්මනින් තරහ යන මිනිස්සුන්ට. ඔයත් කැමති නෑ නේද? ඉතින් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I don't like people. මම කැමති නෑ මිනිස්සුන්ට. මොන වගේ මිනිස්සුන්ටද? අපිට සිද්ධ වෙනවා who කියන පදය දාලා මේ වාක්‍ය එකතු කරන්න. I don't like people who easily get angry. ඉක්මනින් තරහ යනවට කියන්නේ easily get angry. අපි සිංහලෙන් කියන්නේ හොස්ස නගී මැස්ස යන්න බෑ කියලා. ඉතින් ඒ වගේට ඉංග්‍රීසි වලින් කියන්නේ easily get angry people කියලා. I don't like people who easily get angry. මේ ප්‍රශ්නෙට ලේසි විසඳුමක් නැහැ. ලේසියෙන් ප්‍රශ්න වලට විසඳුම් හොයන්නත් එපා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? There is no easy solution. ලේසි විසඳුමක් කියලා කියන්නේ easy solution කියන එක. There is no easy solution to this problem. මේ ප්‍රශ්නයට ලේසි විසඳුමක් නම් අපිට පේන්න නැහැ. අධ්‍යාපනය කියන්නේ සාර්ථකත්වයේ මූලිකම දෙයයි. ඕනම කෙනෙක්ට සාර්ථක වෙන්න නම් හොඳ අධ්‍යාපනයක් තියෙන්න ඕනේ. ඉතින් මේක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Education is the key to success. මෙතන key කියන්නේ යතුරු කියන එකම විතරක් නෙමෙයි, ප්‍රධාන දේ, මූලික දේ කියන එක. Education is the key to success. මේ බෙහෙතේ කිසිම අහිතකර ප්‍රතිඵලයක් නැහැ. මෙහෙම දේවලුත් ඔයාට හම්බෙලා තියෙනවනේ. සමහර බේත් තියෙනවා අහිතකර ප්‍රතිවිපාක තියෙන. එහෙම කිසිම අවුලක් නැහැ කියලා ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? This medicine has no harmful side effects. Side effects තමයි අහිතකර ප්‍රතිඵල වලට කියලා කියන්නේ. No harmful කියලා කියන්නේ කිසිම අහිතකර ප්‍රතිවිපාකයක් නැහැ කියන එක මේ බෙහෙතේ. මම උත්සාහ කරනවා කාර්යක්ෂමව වැඩ කරන්න. මොකක්ද මේ කාර්යක්ෂමව වැඩ කරනවා කියලා කියන්නේ? ඔයාට ලැබිලා තියෙන වෙලාවෙන්, කාලයෙන්, සම්පත් වලින් උපරිම ප්‍රයෝජනයක් ගන්න එක තමයි කාර්යක්ෂමව වැඩ කරනවා කියලා කියන්නේ. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? I am trying to work. මම උත්සාහ කරනවා වැඩ කරන්න more efficiently. කාර්යක්ෂමව වැඩ කරනවා කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ efficiently කියන එක. I am trying to work more efficiently. මම කලින් මැතිවරණයේදී ඡන්දය පාවිච්චි කළේ නැහැ. නැත්නම් මං කලින් ඡන්දෙදී ඡන්දය දුන්නේ නැහැ. මේවත් ඔයා ඕනතරම් යාළුවන්ට කියනවා ඇතිනේ. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I didn't vote. I did not කියන එක I didn't vote in the last election. පසුගිය අන්තිම මැතිවරණයේදී මම ඡන්දය ප්‍රකාශ කළේ නැහැ. I didn't vote
in the last election. අවසානයේදී එයාලා විවාහ වුණා. හැම ආදර කතාවකම වගේ මේකත් ඒ විදිහටම සිද්ධ වෙලා. යාළුවෙක් විවාහ වෙච්ච අවස්ථාවක් ගැන මතක් කරගන්න. දීර්ඝකාලීන ආදරයක් තිබ්බ යාළුවෝ දෙන්නෙක් විවාහ කරගත්ත අවස්ථාවක් මතක් කරගත්තොත් ඔයාට මේක ඔලුවට දාගන්න පුළුවන්. අවසානයේදී ඉංග්‍රීසි වලින් කියන්නේ in the end they got married. එයාලා විවාහ වුණා. in the end they got married. මට පැන ගන්න කිසිම අවස්ථාවක් නැහැ. I have no chance. මට කිසිම අවස්ථාවක් නැහැ කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ I have no chance. මොකකටද? මෙතනින් පැනලා යන්න. To escape. escape කියලා තමයි පැනලා යනට ඉංග්‍රීසි වලින් කියන්නේ. මම සත්තුන්ට ආදරෙයි. විශේෂයෙන්ම බල්ලන්ට තමයි වැඩිපුර ආදරේ. මම සත්තුන්ට ආදරේ කියලා කියන්නේ I love animals, especially dogs. විශේෂයෙන්ම බල්ලන්ට ආදරේ කියලා කියන්නේ especially කියන එක. මගේ ගණනයට අනුව මං කලින් තීරණය කරපු තීරණයට අනුව වැඩේ ඉවර වෙන්න දවස් 2ක් විතර යනවා. අපි ඕන තරම් මේ වගේ prediction කලින් අපි අනුමාන කරන දේවල් කරනවා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? කලින් අනුමාන කරනවට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ estimate කියලා. I estimate that we will need 2 days to finish the work. වැඩේ ඉවර කරන්න අපිට දවස් 2ක් විතර ගත වෙයි. ඔහුට ඉඩ දෙන්න එපා ඔබේ හවස් කාලය අවුල් කරලා දාන්න. Don't let him spoil your evening. Spoil කරනවා කියන්නේ අවුල් කරලා දානවා, විනාශ කරලා දානවා කියන එක. Don't let him ඔහුට ඉඩ දෙන්න එපා spoil your evening වගේ හවස් කාලය අවුල් කරලා දාන්න. එයාලා පාරිභෝගිකයෝ ආකර්ෂණය කරගන්න, attract කරගන්න ඕනම දෙයක් කරනවා. හැම දෙයක්ම කරනවා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? They do everything to attract more clients. පාරිභෝගිකයන් කියන්නේ clients ලා කියලා. Everything. They do everything. යාලා හැම දෙයක්ම කරනවා to attract more clients. ආකර්ෂණය කරගන්න තවත් පාරිභෝගිකයන්. ඔයාට පුළුවන් ද මට හරියටම වෙලාව කියන්න කරුණාකරලා? Can you tell me the exact time please? Exact time කියලා කියන්නේ හරිම වෙලාව. මේ වෙලාවේ තියෙන නිවැරදිම වෙලාව ඔයාට පුළුවන් ද මට කියන්න? හෝටලය ඉරිදා හැර හැම දවසකම ඇරලා තියෙන්නේ. ඉරිදා මේක වහලා අනිත් දවසට ඇරලා තියෙන්නේ. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? The restaurant is open daily except Sunday. except කියලා කියන්නේ ඉරිදා හැරුණු කොට කියන එක. සමා වෙන්න මට. ඔයා කවුද? දන්නේ නැති කෙනෙක් ළඟට ගිහිල්ලා අපිට යාගෙන දැනගන්න ඕන නම් excuse me කියලා අහලා who are you? ඔයා කවුද? Who are you? ඔයාගේ ගමනේ හැම වියදමක්ම අනිවාර්යෙන්ම රෙකෝඩ් එකක් තියාගන්න ඕනේ, සටහනක් තියාගන්න ඕනේ. මේ විදියට උපදෙස් ලැබිලා ඇතිනේ. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? You should record all your expenses during your trip. ඔයාගේ ගමන අතරතුර, චාරිකාව අතරතුර during your trip. expenses කියලා කියන්නේ වියදම්. You should record. ඔයා එක සඳහන් කරගන්න ඕනේ, සටහන් කරගන්න ඕනේ all your expenses. ඔයාගේ ඔක්කොම වියදම්. ඒක තමයි මම අත්දැකපු නරකම දවස. මං අකමැතිම දවස. මං ගොඩාක්ම දුක් වෙච්ච දවස. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? That was one of the worst days I've ever experienced. මට ලැබුණ නරකම අත්දැකීම ලැබිච්ච දවස කියලා කියන්නේ worst days කියලා මෙතන plural කරන්න ඕනේ. That was one of the worst days I've ever experienced. ඔයා මේ වීඩියෝ එක එන්ජෝයි කළා නම් පහළ තියෙන like button එක click කරලා මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයාගේ idea එක පහලින් comment කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි, තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.